කාර් එක ලියාපදිංචි කරලා තිබුණේ මගේ නමට. යමක් ලියාපදිංචි කරනවාට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද? යමක් ලියාපදිංචි කරනවාට ඉංග්‍රීසි වලින් කියන්නේ රෙජිස්ටර් කරනවා කියලා. මෙතන අතීත කාලේ නිසා the car was registered. මේක තියෙන්නේ passive voice වලින්. the car was registered කියන එක තමයි අතීත කාලෙන් කියන්නේ කාර් එක ලියාපදිංචි කරලා තිබුණා කියලා. ඉතින් මෙතෙන්ද කියන්න ඕනේ මගේ නමට මගේ නම යටතේ තමයි ලියාපදිංචි කරලා තිබ්බේ. මට තමයි ලියාපදිංචි කරලා තිබ්බේ. ඉතින් මගේ නමට ලියාපදිංචි කරලා තිබුණේ කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? Under my name. The car was registered under my name. කාර් එක ලියාපදිංචි කරලා තිබුණේ මගේ නමට. ඊළඟ පාර සතුටෙන් hina වෙලා හායි කියන්න. ඊළඟ පාර කියලා කියන්නේ next time. ඔයා එකපාරක් කවුරු හරි හම්බෙලා hina වුණේ නැත්නම් ඔයාට ඇඩ්වයිස් එකක් මේ විදියට ලැබෙන්න පුළුවන්. ඊළඟ පාර next time. just smile. පොඩ්ඩක් hina වෙන්න. just smile. happily. සතුටෙන් පොඩ්ඩක් hina වෙන්න. and say hi. hi කියන්නේ අපි කවුරු හරි හම්බුනහම කියන greeting පදයක්. next time just smile happily and say hi. ඇයට කතා කරන්න කවුරුත් නැහැ. හැබැයි ඇයට තනිකමක් දැනෙන්නේ නැහැ. මෙහෙමයි අපේ ජීවිතේ හමු වෙනවා. කිසිම කෙනෙක් නැති වුණාට තනි වෙලා පාළුවෙන් ඉන්නවා වගේ නෙමෙයි එයාලා ඉන්නේ. බොහොම ශක්තිමත්ව තමයි ඉන්නේ. කතා කරන්න කවුරුත් නැහැ කියලා ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? she has. ඇයට ඉන්නවා. මෙතන nobody කියලා කිව්වහම කවුරුත් නැහැ කියලා තමයි ඇඟ වෙන්නේ. she has nobody to talk with. කතා කර ඉන්න කවුරුත් නැහැ. But she doesn't feel lonely. හැබැයි ඇයට තනිකමක් දැනෙන්නේ නැහැ. feel lonely කියලා කියන්නේ තනිකමක් දැනෙනවා කියන එක. doesn't feel lonely. ඇයට තනිකමක් දැනෙන්නේ නැහැ. she has nobody to talk with but she doesn't feel lonely. ඒක හුදෙක් ජොබ් එකක්ම නෙමෙයි. ඒක මගේ ආසම දේ. මම වැඩියෙන්ම ආස දෙයට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකද්ද? මගේ පැෂන් එක කියලා. It's not merely a job. මෙතන හුදෙක් කියන්න තමයි merely කියන පදය පාවිච්චි කරලා තියෙන්නේ. ඒක හුදෙක් ජොබ් එකක් විතරක්ම නෙමෙයි. සල්ලි හොයාගන්න කරන රැකියාවක් විතරක්ම නෙමෙයි. ඒක මගේ ආසම දේ. මම ෆලෝ කරන්න ආසම දේ. It's my passion. මම සින්දු කියන්න හුඟක් දක්ෂ නැහැ. සින්දු කියනකොට ඉංග්‍රීසි වලින් කියන්නේ singing කියන එක. I am not very good. මම ගොඩක් දක්ෂ නැහැ. මොකකටද? සින්දු කියන්නට. I am not very good at singing. මෙතන at පාවිච්චි කළා ඔයාගේ ඕනම හැකියාවක් ගැන කියන්න පුළුවන්. I am not very good at singing. මම සින්දු කියන්න ගොඩක් දක්ෂ නැහැ. මට ටිකක් නිදා ගන්න ඕනේ. I want to sleep a little more. මෙතන තව දුරටත් තව චුට්ටක් කියලා දහසක් ගන්නත් පුළුවන්. I want to sleep. මට නිදා ගන්න ඕනේ. little more කියලා කියන්නේ මට තව ටිකක් නිදා ගන්න ඕනේ. තව චුට්ටක් නිදා ගන්න ඕනේ. I want to sleep a little more. මම මහන්සි වෙලා හිටියේ. හිතන්න ගොඩාක් වැඩ කළා මහන්සියෙන් හිටියේ. හැබැයි මට නිදා ගන්න බැරි වුණා. මම මහන්සියෙන් හිටියේ. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? I was tired. I was tired. මේක ප්‍රැක්ටිස් කළාම පුරුදු වෙන්න ඕනේ. I was tired. මම මහන්සියෙන් හිටියේ. But I couldn't sleep. හැබැයි මට නිදා ගන්න ලැබුණේ නැහැ. නිදා ගන්න හැකියාවක් ලැබුණේ නැහැ. නිදා ගන්න හම්බුනේ නැහැ. I was tired but I couldn't sleep. ඔයා කතා කරනවා මට පොඩ්ඩක් වේගෙ වැඩි වගේ. ඔයාට පුළුවන්ද පොඩ්ඩක් හිමින් කතා කරන්න? මේ වාක්‍ය දිග වුණාට මේ වාක්‍ය අනිවාර්යයෙන්ම ඔයාගේ ජීවිතේ ඔයා කාට හරි කියලා ඇති. කවුරු හරි වේගෙන් කතා කරනවා නම් ඔයාට ඒක අහගෙන ඉන්න අමාරුයි. කොහොමද මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? You are speaking a little too fast for me. ඔයා චුට්ටක් හයියෙන් තමයි කතා කරන්නේ. You are speaking a little too fast for me. ඊට පස්සේ කාරුණික ඉල්ලීමක් තමයි කරන්නේ පොඩ්ඩක් හිමින් කතා කරන්න පුළුවන්ද කියලා අහලා. Would you speak a little more slowly? ඔයාට පුළුවන්ද තව චුට්ටක් හිමින් කතා කරන්න? ඔයාගේ වැලමිට මේසෙන් අහකට ගන්න. ඔයා වැලමිට තියන් ඉන්නවා නම් මේසෙට කවුරු හරි ඔයාට ඇඩ්වයිස් එකක් දෙන්න පුළුවන්. ඔයා වැලමිට මේසෙන් අහකට ගන්න කියලා. ඉංග්‍රීසි වලින් කොහොමද කියන්නේ? Take your elbows off. මෙතන take off කියලා කියන්නේ ඉවත් කරනවා කියන එක. Take your elbows off the table. මේසෙන් ඔයාගේ elbows එහෙම නැත්නම් වැලමිටවල් අහකට ගන්න. මම අවංකවම
කරපු දෙයට සමාව ඉල්ලනවා. මේක තමයි thumbnail එකේ තියෙන වාක්‍ය. කොහොමද අවංකවම සමාව ඉල්ලනවා කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ? I sincerely අවංකවම apologize කියලා කියන්නේ වැදගත් විදිහට ටිකක් සමාව ඉල්ලනවා කැමති නම් sorry කියනවට වැඩිය සමාව අයදිනවා කියන අපි පාවිච්චි කරනවා apologize. මේක ගොඩක් polite වචනයක්. For what I have done. What I have done කියලා කියන්නේ මම කරපු දෙයට මං අවංකවම සමාව ඉල්ලනවා. I sincerely apologize for what I have done. අපි හෙවනට ගිහින් විවේකයක් ගමු. මෙතන අපි let's පාවිච්චි කරනවා. අපි කරමු, අපි යමු කියන පදයක් වගේ ගන්න. Let's take a rest. අපි විවේකයක් ගමු කියලා කියන්නේ let's take a rest in the shade. In the shade කියලා කියන්නේ හෙවනකට ගිහිල්ලා. එහෙම නැත්නම් මෙතන the shade තියෙන හින්දා අපි හෙවනට ගිහිල්ලා පොඩි විවේකයක් ගමු. මට මේ කෑම කන්න බෑ. ඒක නම් අප්පිරිය රහයි, අවුල් රහයි, එච්චර රහ නෑ, කන්න බෑ. I can't eat this food. මට මේ කෑම නම් කන්න බෑ කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ I can eat this food. ඒ වගේම ඒකේ රහ ගොඩක් අවුල් කියලා ඉංග්‍රීසි වලින් කොහමද කියන්නේ? It tastes awful. Awful කියලා කියන්නේ අප්පිරියයි නරකයි කන්න බෑ කියන එක. ඔයාට පුළුවන් ද මට ටැක්සි එකක් කතා කරලා දෙන්න? කොහොමද මේ වගේ ඉල්ලීමක් කරන්නේ? Could you please කියලා තමයි ඔයාට පුළුවන් ද කියලා කාරුණිකව අහන්නේ. Could you please call me a taxi? කුලී රථයක් කතා කරලා දෙන්න පුළුවන්ද? Could you please call me a taxi? මම අවුරුදු 5ක ඉඳන් ඉංග්‍රීසි උගන්වනවා. අවුරුදු ගානක ඉඳන් මොනවා හරි දෙයක් කරගෙන ආවනම් ජොබ් එක ගැන කතා කරද්දී ඔයාට පුළුවන් I have been කියන ෆ්‍රේස් එක පාවිච්චි කරන්න. I have been teaching English for 5 years. ඔයාට මේ වෙනකොට ඕනම දෙයක් දාලා කතා කරන්න පුළුවන්. මෙතෙන්දී අවුරුදු 5ක ඉඳලා ඉංග්‍රීසි උගන්වන්න කියලා තමයි මෙතන for 5 years තියෙන්නේ. මෙතන 10 දාන්න පුළුවන්, කැමැති කාලයක් දාන්න පුළුවන්. I have been teaching English for 5 years. මට හරියටම කියන්න බෑ ඔයාට ඒකට කොච්චර කාලයක් යයිද කියලා. ඒකට ගත වෙන කාලය ගැන මට ඔයාට පොඩ්ඩක් හරියටම කියන්න බෑ. ඉතින් කොහොමද මේ වගේ වාක්‍යයක් ඉංග්‍රීසි වලින් කියන්නේ? I can tell you exactly. මට ඔයාට කියන්න බෑ හරියටම how long it will take. will take කියලා කියන්නේ කාලය ගත වෙනවා කියන එක. මට ඔයාට හරියටම කියන්න බෑ ඒකට කොච්චර කාලයක් ගත වෙයිද කියලා. උදව්වක් ඕනේද? එපා ඕනේ නැහැ. මට පුළුවන් තනියම කරගන්න. මේ වගේ වාක්‍යයක් කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? උදව්වක් ඕනේද කියලා කෙටියෙන් අහන්නේ කොහොමද? Need any help? උදව්වක් ඕනේද? ඊට පස්සේ ඔයා කියනවා no thanks. අනේ එපා උදව්වක් අවශ්‍ය නැහැ. I can manage. මට තනියම කරගන්න පුළුවන් කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද? I can manage. Need any help? උදව්වක් ඕනේද? No thanks. ඕනේ නෑ. I can manage. මට තනියම කරගන්න පුළුවන්. මම කාරුණිකව එයාලගේ ආරාධනය ප්‍රතික්ෂේප කළා. ඔයාටත් ඕන තරම් ආරාධනා එනවා ඇති. ඔයාට හැම ආරාධනාවක්ම පිළිගන්න බෑනේ. හිතන්නකෝ වෙඩින් එකකට කතා කළා කියලා. හිතන්නකෝ වෙඩින් එකකට කතා කළා කියලා. ඔයාට හැම වෙඩින් එකකටම යන්න බෑනේ. ඒ නිසා ඔයා ආරාධනාව ප්‍රතික්ෂේප කරන්න සිද්ධ වෙනවා. I politely refused their invitation. මම කාරුණිකව ප්‍රතික්ෂේප කළා එයාලගේ ආරාධනය. ඇය ඔහු එක්ක වාද කළා. පස්සේ ඔහුට ගැහුවා. කොහොමද ඉංග්‍රීසි වලින් කියන්නේ? She argued with him. මුලින්ම ඔහු එක්ක වාද කළා, තර්ක කළා. And then hit him. ඊට පස්සේ ඔහුට ගැහුවා. අපි කොහොම හරි කැලේ හරහා යන්න ඕනේ. කැලේ හරහා යනවට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද? get through කියලා තමයි කැලේ හරහා යනවට ඉංග්‍රීසි වලින් කියන්නේ. We will get through the jungle somehow. කොහොම හරි කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ somehow කියන පදයෙන්. We will get through the jungle somehow. අපි කොහොම හරි කැලේ හරහා යන්න ඕනේ. මේක නම් පුදුම විදිහට කාලේ කන වැඩක්. ගොඩක් කාලය ගත වෙන වැඩක් කියන එක තමයි කාලේ කන වැඩක් කියලා අපි සිංහලෙන් කියන්නේ. This is a very time consuming task. task කියලා කියන්නේ මොකක් හරි වැඩකට consume කරනවා කියලා කියන්නේ ලොකු කාලයක් ගන්නවා කියන එක. This is a very time consuming task. මේක ගොඩක් කාලය ගන්න වැඩක්. ඔයා මේ වීඩියෝ එක එන්ජෝයි කළා නම් පහළ තියෙන ලයික් බටන් එක ක්ලික් කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ අයිඩියා එක පහලින් කොමෙන්ට් කරගෙන යන්නත් අමතක කරන්න එපා.
ඔයා මේ channel එක තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කළොත් ඔයාට මම upload කරන videos ඔයාගේ phone එකට notification එකක් විදියට ලබා ගන්න පුළුවන්. එහෙනම් මිත්‍රවරුනි තවත් වීඩියෝ එකකින් හමු යමු. අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.